ආයුබෝවන් ඔයාලව අනෝස් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. මම මීට කලින් වීඩියෝ එකෙන් ඔයාලට ගෙතුම් ක්‍රම ගැනත් කියලා දුන්නා. ඒ ගෙතුම් ක්‍රම වලින් කීපයක් යොදාගෙන කරන නිර්මාණ ගැනත් මම ඔයාලට කියලා දුන්නා. ටේබල් මැට් එකක්, ලස්සන පෙතිපහක මලක් වගේ දේවල් ගොතා ගන්න හැටි මම ඔයාලට කියලා දුන්නා. අපි දැන් බලමු ට්‍රිබල් ක්‍රොෂේ පිරවිල්ල භාවිතා කරලා බෝ එකක් ගොතාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ බෝ එකක් ගොතන හැටි තමයි මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. මේ නිර්මාණය කරන්න අපි භාවිතා කරන්නේ ට්‍රිබල් ක්‍රොෂේ ක්‍රමයයි. ට්‍රිබල් ක්‍රොෂේ කියලා කියන්නේ මොකද්ද? තුම්පට පිරවිල්ල. තුම්පට පිරවිල්ල යොදාගෙන අපි දැන් මේ බෝ එක කරන විදිහ බලමු. මේ වගේ ස්ලිප් knot එකක් දාගන්න. ස්ලිප් knot එක දාගෙන මෙතන චුට්ටක් තද කරන්නේ නැතුව පොඩි හිඩසක් තියන්න අරින්න. අපි මෙතෙන්ට තමයි පිරවිල් ටික කරගන්නේ. එහෙනම් ඊට පස්සේ මෙතනට තව චේන් 3ක් දාගන්න. මෙන්න මේ වගේ තව චේන් 3ක් දාගන්න. දාගෙන දැන් මෙතන අපි දාගත්ත ස්ලිප් knot එකේ මම අර චුට්ටක් හිඩසක් වගේ තියෙන ඉන්න කිව්ව තැනට අපි දැන් දාගන්නවා ට්‍රිබල් ක්‍රොෂේ. අපි දැන් මෙන්න මෙතන තියෙන සිදුරට තමයි මෙන්න මේ විදිහ. මෙතන තමයි දැන් සිදුර තියෙන්නේ. ඒ සිදුර ඇතුළට තමයි මේ ට්‍රිබල් ක්‍රොෂේ ටික දාගෙන තියෙන්නේ. අපි දැන් මේ එක පැත්තක ට්‍රිබල් ක්‍රොෂේ ටික අවසන් කරගන්නයි හදන්නේ. ඒ එක පැත්තක ට්‍රිබල් ක්‍රොෂේ ටික අවසන් කරගෙන මේ පැත්ත අවසන් කළාට පස්සේ තමයි අපි ඊට පස්සේ තමයි මේ පැත්ත පටන් ගන්නෙ. දැන් මෙතන තියෙන සිදුරට තමයි අපි මේ දාගන්න හදන්නේ. මෙන්න මේ වගේ. දැන් මේ දාගත්ත චේන් 3 දැන් මෙතන තියෙන සිදුරට තමයි අපි ට්‍රිබල් ක්‍රොෂේ දාගන්නේ. ට්‍රිබල් ක්‍රොෂේ එක දාගන්න විදිය ඔයාලා දන්නවා. මේ කටුවේ මේ නූල දෙසරයක් කරකවනවා. දෙසරයක් කරකවලා මේ සිදුර ඇතුළට දාලා මේ විදිහට යාන් එක කොක්කේ රඳවගෙන සිදුර ඇතුලෙන් එළියට අරගෙන එනවා. එළියට අරගෙන ඇවිදිල් ආවහම මෙතන තියෙනවා කටුවේ තියෙනවා ලූප් 4ක්. ඒ ලූප් 4ෙන් පළවෙනියට තියෙන දෙක එළියට ගේනවා. ඊට පස්සේ ඊළඟට තියෙන ලූප් දෙකෙන් මේ නූල එළියට අරගෙන එනවා. ඊට පස්සේ අවසන් ලූප් දෙකෙනුත් එළියට අරගෙන එනවා. ඒ විදිහට තමයි ට්‍රිබල් ක්‍රොෂේ අපි දාගන්නේ. දැන් ඔයාලට මතක ඇති මම ඉස්සර කලින් වීඩියෝ වල කියලා දුන්නා ට්‍රිබල් ක්‍රොෂේ එකක් කරගන්න විදිහ. දැන් ඒ වගේ ට්‍රිබල් ක්‍රොෂේ 6ක් දාගන්නවා. දැන් අපි මේ සිදුර ඇතුළට ඒ වගේ ට්‍රිබල් ක්‍රොෂේ 6ක් දාගන්නවා. දෙකයි තුනයි මේ විදිහට එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි ට්‍රිබල් ක්‍රොෂේ 6ක් දාගත්තා. දැන් අපි මෙතන ට්‍රිබල් ක්‍රොෂේ 6ක් දාගෙන තියෙන්නේ. දැන් අපි මේ පැත්ත අවසන් කරන්නයි හදන්නේ. මේකේ දැන් අපි මුලින් පටන් ගන්නකොට චේන් 3ක් දාගත්තා. දාගෙන ඉවර වෙලා තමයි අපි මෙතන ස්ලිප් knot එක ඇතුළට දාගත්තේ ට්‍රිබල් ක්‍රොෂේ. ට්‍රිබල් ක්‍රොෂේ 6ක් දාගත්තා. දැන් අපි මේ පැත්ත අවසන් කරන්නයි හදන්නේ. ඒ හින්දා අපි චේන් 3ක් දාගන්නවා. මෙතනට චේන් 3ක් දාගෙන මේ ස්ලිප් knot එක ඇතුළට අපි ස්ලිප් ස්ටිච් එකක් දා ගන්නවා.
මෙන්න මේ වගේ. දැන් මේ පැත්ත කරලා අවසන්. දැන් මේ බෝ එකේ එක පැත්තක් කරගෙන ඉවරයි. දැන් මෙතනට ආයෙමත් චේන් 3ක් දා ගන්නවා. දැන් අනිත් පැත්ත කරගන්නයි හදන්නේ. දැන් මෙතනට චේන් 3ක් දා ගන්නවා. චේන් 3ක් දාගෙන අපි මේ ස්ලිප් knot එක ඇතුළටම tribble crochet ඉස්සෙල්ලා වගේම 6ක් දා ගන්නවා. දැන් මේ අනිත් පැත්ත කරලා අවසන් කරන්නයි හදන්නේ. ඒ පැත්තට tribble crochet 6ක් දා ගන්නවා. තුනයි හතරයි පහයි හයයි. අපි දැන් මේ පැත්තේ tribble crochet 6ක් දාගෙන අවසන් කරගත්තා. අපිට මෙහෙම මේ රවුම වටේ මේක ඇදලා ගානට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ පැත්තත් දැන් අවසන් කරන්නයි හදන්නේ. චේන් 3ක් දාගෙන මේ ස්ලිප් knot එක ඇතුළට ස්ලිප් ස්ටිච් එකක් කරගන්නවා. දැන් ගෙතුම අවසන් කරන්න අපි මේ යාන් එක කට් කරනවා. හැබැයි ඊට කලින් හොඳට මතක තියාගන්න මේ බෝ එකෙන් මෙන්න මේ මැද තියෙන සිදුර වැහෙනකන් මෙන්න මේ මැද තියෙන සිදුර මේ වගේ චුට්ටක් මේකෙන් ඇදලා චුට්ටක් තද කරගන්න පුළුවන්. මෙන්න මේ සිදුර වැහෙනකන් මේ වගේ යාන් එකෙන් අපි මැද උතන්න ඕනි. මෙන්න මේ විදිහට වැහෙනකන් මේ නූල වටේ ගිනියන්න ඕනි. ඒ හින්දා යාන් එක කට් කරන්න කලින් මේ වගේ වටේ ගිනියන්න ප්‍රමාණයක් ඉතුරු වෙන්න ඇරලා තමයි අපි යාන් එක කට් කරන්න ඕනි. නැතුව මුල හරියෙම යාන් එක කට් කරන්නේ නැහැ. අපි දැන් මේ හරියෙන් යාන් එක කට් කරමු. කට් කරලා මේ මම ඔයාලට පෙන්නුවේ මේක ගානට ලස්සනට ඔතන්න ඕනේ. දැන් මේ විදිහට යාන් එක කට් කරලා මෙතන අපි ගෙතුම අවසන් කරන විදිහ දන්නවා. අපි දැන් මේ ස්ලිප් ස්ටිච් එකක් කරගත්තා මෙතන. ඒකේ දැන් යාන් එක මෙහෙම එළියට ඇදලා ගන්නවා. එළියට ඇදලා අරගෙන දැන් අපි මේ සිදුර වැහෙනකම්ම මේ සිදුර වැහෙනකම්ම මේ කොට තියෙන ඉතුරු නූලත් මෙතනටම සම්බන්ධ කරගෙන තියාගෙන මෙහෙම තියාගෙන මේ නූලෙන් මේ විදිහට මේ සිදුර වැහෙනකම් ඔතා ගන්නවා. මෙන්න මේ විදිහට මේ දෙපැත්ත හද මේකෙන් ඔතන්න. නැත්නම් අර ගුලි ගහිලා වගේ තියෙනවානේ. ඒ විදිහ නැති වෙන්න මේ වගේ ලස්සනට මේ විදිහට පිළිවෙලට මෙන්න මෙහෙම වටේට ගෙනියන්න. මේ වගේ වටේට ගෙනියන්න. ඊට පස්සේ ටිකක් ඉතුරු වෙන්න ඇරලා ඉදි කට්ටකට මේ නූල දාගෙන ඉදි කට්ටකට මේ නූල දාගෙන මේ වගේ ඉදි කටුවට මේ නූල දාගෙන පිටිපස්සේ පැත්තෙන් මේ විදිහට මහ ගන්න. මේ විදිහට ගැටේකුත් එන විදිහට මහ ගන්න. මේ විදිහට මහ ගන්න. මහගෙන ඉවර වෙලා මෙතන යාන් එක කට් කරන්න. දැන්
මේ ටික මෙහෙම නීට් කරලා ඔයාලා හදාගන්න මේ ටික. මෙන්න මේ විදිහට. මේ විදිහට තමයි අපි බෝ එකක් ගොතාගන්නේ. අපි දැන් අපේ තියෙන මූලික ගෙතුම් ක්‍රමවල හුරු වෙන්න කරන අවසාන නිර්මාණයත් අපි කරලා ඉවරයි. ඒ කියන්නේ ත්‍රිබල් ක්‍රොෂේ උපයෝගී කරගෙන කරගන්න නිර්මාණයත් අපි කරලා අවසන්. මම මේ ඔයාලට කියලා දුන්නේ සරලවම ගොතන්න පුළුවන් නිර්මාණ කීපයක් තමයි මේ කියලා දුන්නේ. ඒ මොකුත් නෙමෙයි ඒ සරලම නිර්මාණ ඔයාලට කියලා දුන්නේ ගෙතුම් ක්‍රම ටික හුරු වෙන්න ඕනේ හින්දා. තව ඉස්සරහට අපිට ලස්සන ගවුන් තොප්පි ඒ වගේව ගොතා ගන්න පුළුවන් වෙනවා තව ඉස්සරහට. මේ ඔයාලා හැම වෙලාවෙම ගොතලා තමන්ගේ අත හුරු කරගන්න. අත හුරු කරගත්තට පස්සේ අපිට නීට් එකට නිර්මාණයක් කරගන්න පුළුවන් වෙනවා. අත හුරු වෙන්නේ නැතුව අපිට ඒ දේ කරගන්න හරියම අමාරුයි. ඒ හින්දා නිතර ගොතලා තමන්ගේ අත හුරු කරගන්න. මම තවත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක ඉස්සරහට හම්බ වෙන්නම්. එතකන් මාත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට සුබ දවසක්.